ඉතින් මේ වීඩියෝ එක කරන්නේ 2020 අවුරුද්දේ සාමාන්‍ය පෙළ විභාගය කරපු ළමයින්ට. ඉතින් ඔයා 2020 අවුරුද්දේ සාමාන්‍ය පෙළ විභාගය ඒක තිබ්බේ 2021 ජනවාරි වලනේ. අන්න ඒ විභාගෙ ලියපු කෙනෙක් නම් මේ වෙද්දි ප්‍රතිඵල අපේක්ෂාවෙන් බලාගෙන ඉන්නවා නම් මේ වීඩියෝ එක කරන්න ඔයාට අනිවාර්යයෙන්ම වීඩියෝ එක බලන්න. වීඩියෝ එක බලන්න කලින් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා channel එක subscribe කරලා ඉන්න. ඉතින් 2020 අවුරුද්දේ දෙසැම්බර් පවත්වන්න නියමිත වෙච්ච සාමාන්‍ය පෙළ විභාගයේ මේ කොරෝනා තත්ත්ව හින්දා ටිකක් පරක් වෙලා මේක තියන්න උනේ 2021 මාර්තු මාසේ. ඉතින් මාර්තු මාසේ ඔයගොල්ලෝ සාමාන්‍ය පෙළ විභාගේ ලිව්වට පස්සේ ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් ප්‍රතිඵල අපේක්ෂාවෙන් තමයි මේ වෙද්දි බලාගෙන ඉන්නේ. ඉතින් ලක්ෂ 6කට අධික සංඛ්‍යාවක් සාමාන්‍ය පෙළ විභාගේ ලියනවනේ. ඉතින් ලිව්වට පස්සේ මේගොල්ලන් හැමෝටම ප්‍රතිඵල දෙන්න බැරි වෙච්ච ප්‍රධානම හේතුව තමයි මෙතනින් ලක්ෂ 2ක් විතර පිරිසක් ප්‍රායෝගික පරීක්ෂණ වලට මුහුණ දෙනවා. ඒ කියන්නේ සෞන්දර්ය විෂයන් තියෙන්නේ නැටුම් ඊට පස්සේ නාට්‍ය රංග කලාව සංගීතය මෙතනදී වෙස්ටර්න් ඊස්ටර්න් ඔය දෙකේම ඔන්නවට ප්‍රායෝගික පරීක්ෂණයක් තියෙනවා. ඉතින් මෙන්න මේ ප්‍රායෝගික පරීක්ෂණ තියාගන්න බැරි වෙච්ච හේතුවින්ද තමයි සාමාන්‍ය පෙළ විභාගෙට මේ වෙද්දිත් ප්‍රතිඵල දී ගන්න විදිහක් නැතුව තියෙන්නේ. ඉතින් මේ වෙනකොට Facebook එකේ සහ සෝෂල් මීඩියා වල WhatsApp group වල ලියුමක් ෂෙයා වෙනවා මෙන්න මේ විදිහේ අධ්‍යාපන අමාත්‍යාංශයේ නිවේදනයකී අධ්‍යයන පොදු සාතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ දැනට නොපවත් වූ සෞන්දර්ය විෂයන් සඳහා වූ ප්‍රායෝගික පරීක්ෂණ පැවැත්වීම සඳහා පමණක් ලබන 20 වන දින පාසල් විවෘත වන අතර නිරෝධායන නීතීන්ට අනුකූලව සිසුන් සීමිත පිරිසකගේ සහභාගීත්වයෙන් සතියක කාලයක් පුරාවට එම ප්‍රායෝගික පරීක්ෂණ සිදු කරන බව අධ්‍යාපන අමාත්‍යවරයා නිල වශයෙන් දැනුම් දී ඇත. ඒ පිළිබඳව තොරතුරු පාසල්වල විදුහල්පතිවරුන් වෙත යවා ඇති අතර නියමිත දිනයන්හි පමණක් පාසලට ගොස් අදාළ පරීක්ෂණ වලට මුහුණ දෙන ලෙස සිසුන් වග බලා ගත යුතු බව අධ්‍යාපන අමාත්‍යවරයා වැඩිදුරටත් පවසයි කියලා නිකන් ඉරිකැලි දෙකක් වගේ අප්සනකුත් ගහලා අධ්‍යාපන අමාත්‍ය කියලා දාලා තිනවා. ඉතින් මේක බැලූ බැල්මටම ඔයගලන්ට තේරෙනවා ඇති මේක ෆේක් අනවුන්ස්මන්ට් එකක්. මේක සම්පූර්ණයෙන්ම බොරුවක්. ඒ විදිහට පාසල් විවෘත කරන්න හෝ ප්‍රායෝගික පරීක්ෂණ තියන්න මේ වෙද්දි කිසිම නිල තීරණයක් අරගෙන නැහැ. ඉතින් මේක පිළිබඳව එසැනින් අහලා තිබ්බ අධ්‍යාපන අමාත්‍යාංශයෙන් සහ අධ්‍යාපන අමාත්‍යතුමාගෙන් ඉතින් ඒගොල්ලෝ ඒ හින්දා අනවුන්ස්මන්ට් එකක් දාලා තිනවා. අධ්‍යයන පොදු සාතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රායෝගික පරීක්ෂණ පැවැත්වීම සඳහා ලබන 20 වනදා පාසල් විවෘත කරන බවට වන ලිපියක් මේ වනට සමාජ මාධ්‍ය හරහා හුවමාරු වෙනවා. කෙසේ වෙතත් අප කළ විමසීමකදී අධ්‍යාපන අමාත්‍යාංශයේ මාධ්‍ය ඒකේ සඳහන් කළේ මෙය ව්‍යාජ ලේඛනයක් බවත් මෙහි ඇති අත්සනද අධ්‍යාපන අමාත්‍යවරයාගේ නොවන බවයි කියලා. ඉතින් ඒ කියන්නේ කවුරු හරි කෙනෙක් මේ විදිහට ව්‍යාජ ලිපියක් හදලා ඉරිකැලි දෙකක් වගේ මොකක් හරි අත්සනකුත් ඒකට අතුල් කරලා ඉවර වෙලා ලියුමක් සෝෂල් මීඩියා වලට දාලා තිනවා. ඉතින් මෙන්න මේ වගේ අයට තමයි අල්ලගෙන දඬුවම් දෙන්න ඕනි. මෙන්න මේ වගේ දේවල් කළා ළමයින්ව බය කරලා ළමයින්ට තියෙන ස්ට්‍රෙස් එක වැඩි කරලා දැන් ඕගොල්ලන්ගේ ඔළුව වෙනස් කරාට ඉතින් ඒකින්ද බය වෙන්න දෙයක් නැහැ. මේ විදිහට ප්‍රායෝගික පරීක්ෂණ තියන්න තාම තීරණයක් අරගෙන නැහැ. ඉතින් මෙන්න මේ විදිහට සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල සහ මේකේ ප්‍රායෝගික පරීක්ෂණ පිළිබඳව අධ්‍යාපන අමාත්‍යතුමා මෙන්න මේව පහුගිය දවසක මෙන්න මේ වගේ අදහසක් දුන්නා. දැන් අද තියෙන ප්‍රධාන ප්‍රශ්නයක් තමයි විභාග ප්‍රතිඵල නිකුත් කිරීම. දැන් විභාග ප්‍රතිඵල අපේ මේ සාමාන්‍ය පෙළ විභාගයේ 6,22,000ක් ළමයි අධ්‍යාපන පොදු සහතික සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටියා. දැන් අපි දැවැන්ත උත්සාහයක් දරනවා සනත් පූජ්‍ය මැතිතුමා අපේ කාර්ය මණ්ඩලය ඒ විභාග ප්‍රතිඵල හැකියතාක් ඉක්මනට නිකුත් කිරීමට. එතන තියෙන ප්‍රශ්නය සෞන්දර්ය විෂය 8 ප්‍රායෝගික පරීක්ෂණ පිළිබඳ ප්‍රශ්නය තමයි තියෙන්නේ. ඒ නිසා තමයි මේ ප්‍රතිඵල නිකුත් කිරීම ප්‍රමාද වෙලා තිබෙන්නේ. දැන් ඒ 6,22,000න් ළමයි 1,69,000ක් පෙනී සිටලා තියෙනවා ඒ සෞන්දර්ය විෂයන් 8ට. දැන් අපි තාක්ෂණික කමිටුවක් පත් කරලා තිබෙනවා මේ පිළිබඳ අපිට උපදෙස් ලබා දීමට. දැන් ඒ ප්‍රායෝගික පරීක්ෂණ පවත්වන්නට බැරි වුණත් මේ තත්වය තුල පාසල් පාදක තක්සේරු කිරීමක් කිරීලා තියෙනවා. පාසල් වල ඒ ලකුණු තිබෙනවා. එතකොට මේ සුවිශේෂ තත්වය තුල ඒ පාසල් පාදක තක්සේරු කිරීමේ ලැබිච්ච ලකුණු අනුව මේ ප්‍රතිඵල නිකුත් කරනවාද කියන ප්‍රශ්නය තමයි निराකරණය කිරීමට අපි දැන් උත්සාහ කරන්නේ. එතනදී අපි හොයලා බලන්න ඕනේ ගිය වර්ෂයේ සමස්ත ප්‍රතිඵලය හා ප්‍රායෝගික පරීක්ෂණවල ප්‍රතිඵලය අතර කොයි විදිහේ සම්බන්ධයක්ද කියලා තියෙනවා. ඉතින් මේ විදිහේ කරුණු සැලකීමට භාජනය කළා තමයි අපි උපදේශ අනුව තාක්ෂණික උපදේශ අනුව
ඒ තීරණය ගන්නට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒක බැලුවා නම් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති අධ්‍යාපන අමාත්‍යාංශය සහ විභාග දෙපාර්තමේන්තුව එකතු වෙලා මේ වෙද්දි ශක්්‍යතා අධ්‍යයනයක් එහෙම නැත්නම් feasibility study එකක් කරගෙන යනවා කියලා කියනවා. පාසල් පදනම් කරගත් එහෙම නැත්නම් පාසල් පාදක ඇගයීම් තියෙන්නේ. මෙන්න මේ ඇගයීම් වලට ඕගොල්ලන්ගේ තියෙන විෂයන් 9ටම ලකුණු හම්බ වෙනවනේ. එතකොට අනිත් විෂයන් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඕගොල්ලන්ගේ ඉතුරු විෂයන් 8ම කිසිම ප්‍රශ්නයක් නැහැ. සෞන්දර්ය විෂයට එතෙන්දිත් ඕගොල්ලෝ චිත්‍ර, සිංහල සාහිත්‍ය, ඉංග්‍රීසි සාහිත්‍ය වගේ පෙන්ලා ඉන්නවනම් ඕගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි අර නාට්‍යාරංග කලාව, නැටුම්, සංගීත වගේ පෙන්ලා ඉන්න ළමයින්ගේ පාසල් පාදක ඇගයීම් වලින් සමහර විට ලකුණු දෙන්න ඉඩකඩක් තියෙනවා. ප්‍රායෝගික පරීක්ෂණ තියාගන්න ඉඩකඩක් හම්බුනේ නැත්නම් ඉතින් ඒක ගැන තාම හරියටම කිසිම නිල නිවේදනයක් දීලා නැහැ. ඒ වගේම මම දැක්ක Facebook එකේ ෂෙයා වෙනවා ප්‍රතිඵල ලැබෙන මාස එනවා මේ මාස එනවා කියලා. ඉතින් ඒ ගැනත් හරියටම තාම කිසිම නිවේදනයක් දීලා නැහැ. ඉතින් මේ වගේ නිවේදනයක් දෙනවා නම් නිල නිවේදනයක් දෙනවා නම් ඕගොල්ලෝ මෙන්න මේ වගේ Facebook එක ගැන විකාර ව්‍යාජ දේවල් වලට අහු වෙන්න එපා. අනිවාර්යයෙන්ම අධ්‍යාපන අමාත්‍යාංශ වෙබ් අඩවියේ තියෙනවා doenets.lk. ඒකෙන් news and announcement කියන section එකේ ඒගොල්ලෝ දානවා ඒක. එහෙම නැත්නම් අනිවාර්යයෙන් මාධ්‍ය සාකච්ඡාවක් කියලා ජාතික තලයේ ප්‍රධාන මාධ්‍යවල යනවා. ඉතින් මේ විදිහට යන ෆේක් announcement වලට අහු වෙන්න එපා. ඉතින් සාමාන්‍ය පෙළ කළා ප්‍රතිඵල අපේක්ෂාවෙන් ඉන්න ළමයින්ට කියන්න තියෙන්නේ මේ වෙද්දි 2023 අවුරුද්දේ ඔයගොල්ලෝ උසස් පෙළ විභාගයට මොන දෙන්නේ. ඒකට අදාළ පන්ති ආරම්භ වෙලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ වෙද්දි තීරණය කළා තියෙනවා නම් උසස් පෙළට මොනවද කරන්නේ කියලා අනිවාර්යෙන් ඒ අදාළ පන්ති වලට සහභාගී වෙලා ඉගෙන ගන්න එක නවත්තන්න එපා. නැත්නම් අපි මාස ගාණක් ගෙදරටලා හිටියාම අපිට අර හැමදේම අමතක වෙලා ගිහිල්ලා ආයි මුල ඉඳලා ස්ටාර්ට් කරන්න අපි ලොකු පුෂ් එකක් දෙන්න එපා. ඒකින්ද ඒ අදාළ පන්ති වලට යන්න ඔන්ලයින් යන්න තියෙන ගෙදර ඉඳන් යන්න පුළුවන්. එහෙම නැත්නම් සමහර ළමයි උසස් පෙළ විෂය තීරණය කරන්නේ සාමාන්‍ය පෙළ ප්‍රතිඵල ආවට පස්සේ. හැබැයි එතෙන්දී ඒගොල්ලෝ මේ විෂයන් ධාරා ඔක්කොගෙම මොකද්ද කියලා තීරණය කරන්නේ ප්‍රතිඵල ආවට පස්සේ නෙමෙයි. ඒගොල්ලන්ගේ හිතේ පොඩි සැකයක් තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ හිතනවා මම සයන්ස් කරනවද එහෙම නැත්නම් ටෙක්නොලොජි කරනවද? එහෙම නැත්නම් මම කොමර්ස් කරනවද? එහෙම නැත්නම් ටෙක්නොලොජි කරනවද? එහෙම නැත්නම් ආර්ට්ස් කරනවද? කොමර්ස් කරනවද වගේ නිකන් විෂය ධාරාවන් දෙකක් ගැන තුනක් ගැන වගේ හිතේ අයිඩියා එකක් තියෙනවා. ඉතින් ඒකින්ද ගොඩක් වෙලාවට මම දැක්ක නොමිලේ කරන පන්තිත් තියෙනවා මේ 23 ළමයින්ට. ඉතින් ඒකින්ද පොඩ්ඩක් පන්ති ටිකක් හොයාගෙන ඒවට පොඩ්ඩක් ගිහිල්ලා බලන්න. ඔයාගේ හිතේ තියෙනවා නම් කොමර්ස් සහ ටෙක්නොලොජි දෙකෙන් එකක් තමයි මම තෝරගන්නේ ප්‍රතිඵල ආවට පස්සේ ඒක තීරණය කරනවා කියලා. මේ දවස් ටිකේ ගෙදරට වෙලා අනින්න ඔයාලට කිසිම වැඩක් නැහැනේ. ඉතින් කොමර්ස් පන්ති කීපයකටත් ගිහිල්ලා බලන්න, ටෙක්නොලොජි පන්ති කීපයකටත් ගිහිල්ලා බලන්න මුල් පාඩම් ටිකනේ කරන්නේ. එතකොට ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් ඔයාලට වඩාත්ම ගැළපෙන විෂය මොකක්ද කියලා. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා channel එක subscribe කරන්න. මොකද මේ වගේ update එකක් ආපු ගමන් එහෙම නැත්නම් හදිස්සිය ප්‍රතිඵල එන්නේ මෙදා වගේ update එකක් ආපු ගමන් හැමෝටම කලින් මම එක වීඩියෝ එකකින් අරගෙන යනවා. ඉතින් ඒකින්ද තාමත් channel එක subscribe කරලා නැත්නම් රතු පාට බටන් එක click කරලා channel එක subscribe කරන්න. ඒ වගේම යාළුවෝ අතර මේ වීඩියෝ එක share කරන්න. යාළුවෝ බය වෙලා ඉන්නවා නම් ප්‍රායෝගික පරීක්ෂණ තියයි අපිට ඉස්කෝලේට එන්න ගියයි කියලා. එහෙම එකක් වෙනවා කියලා තාම කිසිම නිල නිවේදනයක් ඇවිල්ලා නැහැ. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට